අල්ලස් චෝදනාවකට වරදකරු වී වසර 18ක බරපතල වැඩ සහිත සිරදඩුවම් නියම වී සිටි වරකපොළ ප්‍රාදේශීය හිටපු සභාපතිවරයාට ජනාධිපති සමාව ලැබී ඇති හේයින් කොළඹ මහාධිකරණ විනිසුරු සසි මහේන්ද්‍රන් මහතා විසින් ඔහු නිදහස් කරන ලදී. වරකපොළ ප්‍රදේශයේ මාර්ග තුනක් ඉදිකිරීමට අදාළ කොන්ත්‍රාත්තුව ලබා ගැනීම සඳහා කොන්ත්‍රාත්කරුගෙන් රුපියල් 25,000ක අල්ලසක් ඉල්ලා ලබා ගැනීමේ චෝදනාවට වරදකරු කරමින් මහාධිකරණයෙන් නියම කළ දඩුවම අභ්‍යාචනාධිකරණය විසින්ද තහවුරු කොට තිබියදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ ජනාධිපතිවරයාට ලැබී ඇති බලතල යටතේ අදාළ සභාපතිවරයා මෙලෙස නිදහස් කොට ඇති බවයි හෙළි වී ඇත්තේ. මීට වසර 23කට පෙර සිදුකළ වරදක් සම්බන්ධයෙන් බරපතල වැඩ සහිත සිරදඩුවම් නියම වී සිටියදී ජනාධිපති සමාව යටතේ මෙලෙස නිදහස් කොට ඇත්තේ වරකපොළ ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා ලෙස කටයුතු කර ඇති දැදිගම නෙළුම්දෙණියේ පදිංචි මාකේ විටගේ ලක්ෂ්මන් පතිරාජ සමරසිංහ නැමැති අයකි. අභ්‍යාචනාධිකරණයේ තීන්දුව කියවා දීම සඳහා මෙම නඩුව උපගුණුවක් මගින් කැඳවනු ලැබූ අවස්ථාවේදී විත්තිකරු ලේඛන සහිත ගුණවත් රැගෙන විත්ති කූඩුවට ගොඩ වී තිබේ. ඒ අවස්ථාව වන විටත් විත්තිකරු ජනාධිපති සමාව ලැබී ඇති බව සඳහන් ලිපියක් අධිකරණ අමාත්‍යාංශය විසින් කොළඹ මහාධිකරණයේ ලේඛකාධිකාරීවරයාට ඒවා තිබූ අතර එම ලිපිය නඩුගොනුවේ ඇතුළත් වී තිබේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 34 යටතේ ජනාධිපතිවරයාට ලැබී ඇති බලතල මත විත්තිකරු ජනාධිපති සමාව යටතේ නිදහස් කොට ඇති හේයින් ඒ අනුව කටයුතු කරන ලෙස අධිකරණ අමාත්‍යාංශයේ එවා තිබූ ලිපියේ සඳහන් වූ අතර ඒ අනුව විත්තිකරු ජනාධිපති සමාව ලැබී ඇති හේයින් ඔහු මුදා හැරීමට විනිසුරුවරයා පියවරගෙන තිබේ. 1995 ජනවාරි මාස 1වැනිදාත් ජනවාරි මාස 30වැනිදාත් අතර කාලයේ වරකපොළදී රජයේ සේවකයෙකු වන වරකපොළ ප්‍රාදේශීය සභාපතිවරයා ලෙස කටයුතු කරමින් සිටියදී කොන්ත්‍රාත්කරුවෙකුගෙන් රුපියල් 25,000ක අල්ලස් ලබාගත් බවට විත්තිකරුට එරෙහි චෝදනා පහක් යටතේ නඩු පවරා තිබිණි. කොළඹ මහා අධිකරණයේ විනිසුරු සුනිල් රාජපක්ෂ මහතා හමුවේ පැවති නඩු විභාගයේදී වරකපොළ ප්‍රදේශයේ උඩුගම අමදෙනිය හා ඒ විටගල යන මාර්ග ඉදිකිරීම සඳහා විත්තිකාර සභාපතිවරයා කොන්ත්‍රාත්කරුවෙකුගෙන් අල්ලස් ලබා ගැනීමේ චෝදනා තුනකට ඔහු වරදකරු කරමින් 2009 ඔක්තෝබර් 29 වෙනිදා තීන්දුව ප්‍රකාශර ලක් කෙරිණි. විත්තිකරු වරදකරු කළ චෝදනා තුනට ඔහුට වසර 18ක බරපතල වැඩ සහිත සිරදඩුවම් නියම කළ මහාධිකරණ විනිසුරුවරයා එම දඩුවම වසර 6ක කාලයකින් ගෙවී යන පරිදි ක්‍රියාත්මක කිරීමට නියම කොට තිබිණි. එම සිරදඩුවමට අමතරව විත්තිකරුට රුපියල් 15,000ක දඩයක් හා අල්ලස් වශයෙන් ලබාගත් රුපියල් 25,000ක මුදල දඩයක් ලෙස අයකර ගැනීමට නියම කොට තිබූ අතර එම දඩ මුදල් හා දඬනීය නොවුනහොත් අමතර මාස 36ක බරපතල වැඩ සහිත සිරදඩුවක් නියම කොට තිබිණි. මහාධිකරණ විනිසුරයාගේ නියෝගයට හා දඩුවමට එරෙහිව විත්තිකරු 2010 මාර්තු මාස 31වැනිදා අභියාචනාවක් ඉදිරිපත් කොට තිබූ අතර එම විභාග කළ අභියාචනා අධිකරණයේ මහාධිකරණයේ තීන්දුව තහවුරු කරමින් අභියාචනය ප්‍රතික්ෂේප කොට ඇත. එසේ තිබියදී 2019 අප්‍රේල් 29 වන දින නැති ලිපියක් මගින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 34 යටතේ ජනාධිපතිවරයා ලැබී ඇති බලතල මත ලක්ෂ්මන් පතිරාජ සමරසිංහ නැමැත්තා ජනාධිපති සමාවය යටතේ නිදහස් කරන බව දැනුම් දී තිබේ.